ඉන්ටර්නෙට් එකෙන් සල්ලි හොයන්න කැමති ඔයාලව සාදරයෙන් මගේ G-Bro YouTube channel එකට පිළිගන්නවා. ඉතින් අදත් මම අලුත්ම e-money වීඩියෝ එකක් ඔයාලා වෙනුවෙන් අරගෙන ආවිල්ලා තියෙන්නේ. ඉතින් අද වීඩියෝ එකේ මම කියලා දෙන්න යන්නේ අනුන්ගේ දක්ෂතාවයකින් මුදල් හොයන්න පුළුවන් සුපිරි ක්‍රමයක් ගැන. ඉතින් මේ වීඩියෝ එක බලන ඔයා තාමත් අපේ G-Bro YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා bell icon එක click කරලා notification කියන option එක all දාලා තියාගන්න. එතකොට ඔයාටත් පුළුවන් මේ වගේ ඉන්ටර්නෙට් එකෙන් සල්ලි හොයන ක්‍රම ගණනාවක්ම ඉස්සරහට අපේ G-Bro YouTube channel එකෙන් ඉගෙන ගන්න. එහෙනම් අපි යමු අද වීඩියෝ එකට. ඉතින් යාළුවා මෙන්න මේ fiverr කියන site එකෙන් තමයි අපි මේ වැඩේ කරන්න යන්නේ. ඉතින් විශේෂම කාරණාව තමයි ඔයාගේ ෆෝන් එකෙන් උනත් ඔයාලට මේ වැඩේ කරන්න පුළුවන් වෙන එක. ඉතින් fiverr එකට ඔයාලා ගියාට පස්සේ ඔයාලට විශාල සර්විස් ප්‍රමාණයක් බලා ගන්න පුළුවන්. graphic design, programming and tech, digital marketing, video animation. ඉතින් මම මේ කියලා දෙන්න යන method එකෙන් ඔයාලට පුළුවන් සර්විස් අපේන කෙනෙක්ගේ jig එකක් ප්‍රොමෝට් කරලා මුදලක් හොයන්න. ඉතින් අපි බලමු කොහොමද මේ වැඩේ කරන්නේ කියලා. ඉතින් යාළුවා ඔයාලා මුලින්ම Google එකට ඇවිල්ලා fiverr affiliate කියලා search කරගන්න. එහෙම සර්ච් කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් affiliate.fiverr.com කියලා වෙබ්සයිට් එකක් තියෙනවා. ඒකට යන්න. ඉතින් ඔයාලට මේ fiverr එකකින් මේ වැඩේ කරන්න යන ඔයාලට මේ fiverr affiliate program එකත් එක්ක register වෙලා ඉන්න වෙනවා. ඉතින් ඔයා මුලින්ම මේ affiliate.fiverr.com එකට ඇවිල්ලා ඔයා account එකක් create කරගෙන ඉන්න ඕනේ මේ වැඩේ කරන්න කලින්. ඉතින් ඔයාලා ඒකට ආවට පස්සේ මෙතන join now කියලා බටන් එකක් තියෙනවා. ඒක click කරලා ඉස්සරහට යන්න. ඒක ක්ලික් කරාට පස්සේ ඔයාලට sign up වෙන්න තැනක් එනවා. එතනදී ඔයාගේ first name එක, last name එක, ඒ වගේම email address එක, user name එක, ඒ වගේම password එකක් දෙන්න තියෙනවා. ඒ වගේම confirm කරන්න තියෙනවා password එක. ඒ වගේම account type එක ඔයාලට select කරන්න තියෙනවා private ද company ද කියලා. ඒ වගේම එයාලා අහනවා do you have a main source of traffic? ඒ කියන්නේ අපිට main traffic එකක් තියනවද කියලා අහනවා. ඔයාලට තියෙනවා නම් yes කියලා දෙන්න පුළුවන්. ඉතින් no කියලා දුන්නත් ඔයාලට කිසිම ප්‍රශ්නයක් නැතුව මේ fiverr affiliate එකත් එක්ක register වෙන්න පුළුවන්. ඒ වගේ අපේ country එක select කරන්න තියෙනවා. ඊළඟට language එක English માં දාලා තියන්න. ඔයාලා මේ ටික හරියට fill කරගෙන මෙන්න මේ next කියන button එකෙන් ඉස්සරහට යන්න. ඉතින් මේ next කියන button එකෙන් ඉස්සරහට ගියලා පස්සේ මේ වගේ තැනකට තමයි ඔයාව අරගෙන එන්නේ. එතනදී අපෙන් අහනවා අපි කොහොමද මේ fiverr එකේ jig promote කරන්නේ කියලා. ඉතින් යාළුවා එතනදී අපිට එකකට වඩා select කරන්න තියෙන. ඉතින් ඔයාලට පුළුවන් ඔයා කැමති දෙක තුනක් select කරලා ඉස්සරහට යන්න. ඉතින් මම මෙතනදී දෙනවා social media කියලා දෙනවා. ඒ වගේම YouTube කියලා දෙනවා. ඊළඟට අපෙන් අහනවා අපි මොන වගේ සර්විස් එකක්ද fiverr එකෙන් ප්‍රොමෝට් කරන්න කියලා. ඉතින් ඔයාලට පුළුවන් මෙතනදී කැමති එක සිලෙක්ට් කරන්න. graphic design තියෙනවා, digital marketing තියෙනවා, video animation තියෙනවා. මෙතනින් ඔයාලට කැමති දෙක තුනක් සිලෙක්ට් කරගන්න පුළුවන්. ඉතින් මම මෙතනදී graphic design එකයි digital marketing එකයි තෝරගන්නවා. ඊළඟට මෙතන terms and condition එකට tick එක දාලා ඔයාලට පුළුවන් මෙතන register now කියලා button එක click කරන්න. ඔයා register කියලා button එක click කරලා ආවට පස්සේ ඔයාව අරගෙන ඉන්නේ මෙන්න මේ වගේ තැනකට. එතනදී අපිට බලන්න පුළුවන් congrats you are fiverr affiliate කියලා. ඒ කියන්නේ ඔයා නිවැරදිව fiverr affiliate program එකත් එක්ක දැන් register වෙලා තියෙන්නේ. ඉතින් යනවා ඔයාලා හරියට fiverr affiliate program එකත් එක්ක register වුණාට පස්සේ ඔයාගේ fiverr affiliate dashboard එකේ පෙන්නන්නේ මෙන්න මේ විදිහට. එතනදී අපිට බලන්න පුළුවන් අපේ link එක කී දෙනෙක් click කරලා තියෙනවා වගේ. ඒ වගේම ඒ link එක හරහා ආවිලා මේ fiverr service එකට කී දෙනෙක් register වෙලා තියෙනවද? ඒ වගේ මේ හැම එකම ඔයාලට පුළුවන් වගේ fiverr affiliate dashboard එකට ආවිලා බලා ගන්න. ඊළඟට යනවා ඔයාලා කරන්න තියෙන හොඳ service එකක් මේ fiverr එකෙන් select කරගන්න එක. එතනදී ඔයා සැලකිලිමත් වෙන්න ඕනේ. ඔයා තෝරගන්න jig එකෙන් හොනත ඔයා තෝරගන්න service එකේ කරන කෙනාගේ account එකේ review එකේ. මෙතනදී මම තෝරගෙන තියෙනවා logo design කරන කෙනෙක්ගේ service එකක්. එතනදී එයාගේ account එකට 4.9ක හොඳ review එකක් බලා ගන්න පුළුවන්. එතනදී ඔයා අනිවාර්යයෙන්ම හොඳ rate එකක් තියෙන jig එකක් එහෙම නැත්නම් service එකක් තෝරගන්න. ඒතර ඔයාලට ලේසි ගැටලුවක් නැතුව මේ වැඩේ ඉස්සරහට කරගෙන යන්න. ඉතින් අනිවාර්යයෙන්ම ඔයාගේ link එක හරහා කෙනෙක් ඇවිල්ලා මේ service එක buy කරන්න බලනවා කියලා හිතන්නකෝ. එතකොට එයා අනිවාර්යයෙන්ම මේ සර්විස් එක දෙන කෙනාගේ jig එක පොඩ්ඩක් හොයලා බලන මොන වගේ රේටින්ද මෙයාගේ jig එකට තියෙන්නේ. ඒ වගේ හැමදේම හොයලා බලලා තමයි සාමාන්‍යයෙන් කෙනෙක් මේ වගේ සර්විස් එකක් ගන්න. ඒ හින්දා අනිවාර්යයෙන්ම හොඳ රේට් එකක් තියෙන jig එකක් ඔයා සිලෙක්ට් කරගන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මේ share කියන බටන් එකෙන් ඔයාගේ jig එකේ link එක copy කරගන්න. ඊට පස්සේ ඔයාලගේ affiliate account එකට ඇවිල්ලා ඔයාලට ආයෙත් මේ link එක paste කරලා ආයෙත් වෙනම link එකක් හදාගන්න තියෙනවා. ඉතින් අපි බලමු කොහොමද ඒ වැඩේ කරන්න කියලා. ඉතින් ඔයාගේ fiverr affiliate
account එක log වුණාට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් මෙතන marketing tool කියලා බටන් එකක් තියෙනවා. ඒක click කරන්න. click කරාට පස්සේ අපිට බලන්න පුළුවන් default and deep link කියලා තවත් බටන් එකක් තියෙනවා. ඒකත් click කරන්න. ඒකට ආවට පස්සේ අපිට මෙතනදී දකුණු පැත්තේ බලන්න පුළුවන් LP URL කියලා බටන් එකක් තියෙනවා. ඒක click කරන්න. click කරාට පස්සේ අපේ URL එක paste කරන්න තැනක් එනවා. ඔයා ඒක paste කරලා ඔයා මේ කොහේ හරි click කරන්න. ඊට පස්සේ ඔයාගේ link එක මෙතනින් බලා ගන්න පුළුවන්. ඉතින් කවුරු හරි ඔයා මේ හදාගත්ත link එක හරහා ඇවිල්ලා මේ Fiverr එකේ service එක buy කරොත් ඔයාට commission එකක් තියෙනවා. ඉතින් අන්න මේ විදිහට තමයි Fiverr affiliate program එක හරහා මුදල් හොයන්න තියෙන්නේ. ඉතින් ඔයාට හදාගත්ත මෙන්න මේ link එක ඔයාට පුළුවන් මෙතනින් copy කරගන්න. එතනින් copy කරගෙන ඇවිල්ලා ඔයාට පුළුවන් ඔයා share කරන්න බලාපොරොත්තු වෙන ඕනම තැනක මේ link එක share කරන්න. ඊළඟට අපිට මේ හදාගත්ත link එක මොන වගේ තැන්වලද share කරන්න කියලා. ඉතින් වීඩියෝ එක skip නොකර බලන්න යාළුවනේ. ඒතකොට ඔයාට පුළුවන් මේ වගේ Fiverr එකේ jig මොන වගේ තැන්වලද අපි ප්‍රොමෝට් කරන්න කියලා බලා ගන්න. ඉතින් ඔයාට පුළුවන් මේ Fiverr affiliate එකෙන් ගත්ත link එක ඔයාට පුළුවන් Facebook group වල share කරන්න. ඉතින් Facebook එක කියන ලෝකයේ විශාල පිරිසක් පාවිච්චි කරන platform එකක්. ඉතින් ඔයාට පුළුවන් ඒකෙන් ප්‍රයෝජනයක් ගන්න. ඉතින් මම උදාහරණයක් විතර graphic design group Facebook එකේ search කරගෙන තියෙනවා. ඉතින් ඔයාට පුළුවන් ඔයා හදාගත්ත ක්‍රියේටිව් පෝස්ට් එකක් මේ ගෲප් වල ෂෙයා කරන්න. ඉතින් ඔයා අනිවාර්යයෙන්ම මතක තියාගන්න ඕන කරුණ තමයි ඔයාගේ සර්විස් එකක් විදියට මේ දේවල් ප්‍රොමෝට් කරන එක. ඒ කියන්නේ වෙන කෙනෙක්ගේ සර්විස් එකක් විදියට ඔයා මේක ප්‍රොමෝට් කරන්න යන්න එපා යාළුවනේ. ඒක එච්චර සාර්ථක ක්‍රමයක් නෙමෙයි. ඉතින් ඔයාගේම සර්විස් එකක් විදියට මේ Fiverr එකේ සර්විස් එක ප්‍රොමෝට් කරන්න ඔයා අනිවාර්යයෙන්ම මතක තියාගන්න. ඉතින් මම උදාහරණයක් විදිහට මේ වගේ චූටි පෝස්ට් එකක් හදාන තියෙනවා ගෲප් වල ෂෙයා කරන්න. ඉතින් මේ එතනදී දාලා තියෙන I will do fashion design කියලා. ඉතින් ඔයාලට පුළුවන් Fiverr එකේ fashion design කරන අයගේ jig හොයාගන්න. ඉතින් ඔයාලට පුළුවන් ඒ jig එකේ link එක Fiverr affiliate program එකකින් create කරලා ඔයාලට පුළුවන් මේ වගේ පෝස්ට් එකක් Facebook group වල ෂෙයා කරන්න. ඉතින් මම මේ උදාහරණයක් විදිහට විතරයි මේ වගේ පෝස්ට් එකක් ඔයාලට පෙන්නන්නේ. ඉතින් ඔයාලට පුළුවන් මීටත් වඩා creative විදිහට ලස්සනට ඔයාගේ පෝස්ට් එක හදාගන්න. ඊළඟට ඔයාලට පුළුවන් TikTok එකමුත් ඔයාගේ මේ හදාත link එක share කරන්න. ඉතින් ලංකාවේ ගොඩක් පිරිසක් TikTok account use කරනවා. ඉතින් ඔයාට පුළුවන් creative video එකක් TikTok එකට හදලා ඔයාට පුළුවන් ඔයා හදාගත්ත link එක ඒ TikTok account එකේ share කරන්න. ඉතින් හැමතිස්සෙම creative විදිහට හිතලා මේ වැඩේ කරන්න. එතකොට ඔයාට අනිවාර්යයෙන්ම Fiverr affiliate program එකකින් ලොකු මුදලක් earn කරන්න පුළුවන් වෙයි. ඊළඟට ඔයාට පුළුවන් Pinterest එකමුත් මේ වැඩේ කරන්න. ඉතින් ඔයාට පුළුවන් creative pin එකක් හදලා ඔයාගේ මේ link එක share කරන්න. ඉතින් මම උදාහරණයක් විදිහට කලින් පෙන්නපු post එකම මේකට upload කරගෙන තියෙනවා. ඉතින් ඔයාට පුළුවන් මෙතන link එකක් දාන්න තැනක් තියෙනවා. ඒ link එක දාන තැනට ඔයා Fiverr එකේ affiliate program එකකින් හදාගත්ත link එක දාලා මේ pin එක publish කරන්න. ඉතින් ඔයා Pinterest එකේ මේ වැඩේ කරනවා නම් අනිවාර්යයෙන්ම කෙනෙක්ට දැක්ක ගමන් ක්ලික් කරන්න හිතෙන ෆොටෝ එකක් හදාගන්න. ඒතර ඔයා ලේසියම Fiverr affiliate එකෙන් හදාගත්ත link එක share කරන්න පුළුවන්. ඊළඟට යනවා ඔයාට පුළුවන් මේ Quora කියන site එකමුත් ඔයාගේ link එක share කරන්න. Quora කියන site එක යනවා නිතරම ඇවිල්ලා කට්ටිය ප්‍රශ්න අහනවා. ඉතින් ඔයාට පුළුවන් creative විදිහට ඒ කෙනෙක් අහපු ප්‍රශ්නයකට පිළිතුරකුත් දීලා ඒ වගේම Fiverr එකේ jig එකත් promote කරන්න. ඉතින් උදාහරණයක් විදිහට මෙතන කෙනෙක් අහලා දිනවා how do I design attention grabbing high quality YouTube thumbnail කියලා. ඉතින් ඔයාට පුළුවන් Fiverr එකේ YouTube thumbnail හදන අයගේ service ඕන තරම් හොයාගන්න. ඉතින් ඔයාට පුළුවන් එතනින් හොඳ service එකක් තෝරගෙන promote කරන්න. ඉතින් ඔයාට පුළුවන් creative පිළිතුරක් මේකට දෙන්න. ඉතින් ඔයාට පිළිතුරක් දෙන්න තියෙන මෙන්න මෙතන answer කියන බටන් එකකින් ඔයා ඒක click කරාට පස්සේ අපේ පිළිතුර type කරන්න තැනක් එනවා. ඉතින් ඔයාට පුළුවන් මේ වගේ creative පිළිතුරක් type කරගෙන ඊට පස්සේ ඔයාට පුළුවන් මේ වගේ if you want high quality YouTube thumbnail click the link කියලා වගේ type කරලා ඊට පස්සේ පුළුවන් ඔයාගේ affiliate link එක මෙතන paste කරන්න. ඊට පස්සේ ඔයාට පුළුවන් මෙතන මේ post කියලා බටන් එකකින් ඔයාගේ answer එක post කරන්න. අපි ඊළඟට කතා කරමු යාළුවනේ කොහොමද මේ Fiverr affiliate එකකින් video එකක් ගන්න කියලා. ඔයාලා ඔයාගේ Fiverr affiliate account එකට log වුණාට පස්සේ ඔයාලට බලන්න පුළුවන් මෙතන account details කියලා බටන් එකක් තියෙනවා. ඒකට යන්න. ඒකට ගියාට පස්සේ යනවා අපේ details fill කරන්න තැනක් එනවා. ඉතින් ඔයාගේ first name, last name, email address එක, ඒ වගේම country එක, city එක, address එක, ඒ වගේම postal code එක, phone number එක මේ හැම එකම ඔයා නිවැරදිව fill කරගන්න. ඊට පස්සේ අපිට බලන්න මෙතන payment details කියලා තව tab එකක් තියෙනවා. ඔයා ඒකට යන්න. ඒකට ගියාට පස්සේ අපේ edit කියලා බටන් එකක් තියෙනවා. ඒකට යන්න. ඒකට ගියාට පස්සේ payment එක ගන්න බලාපොරොත්තු වෙන currency එක අපිට select කරන්න තියෙනවා. ඉතින් ඔයා අනිවාර්යයෙන්ම මේක select කරලා තියෙන්න ඕනේ කොහොමද ඔයා payment එක ගන්න කියලා. ඊළඟට payment method එකත් එයාලා select කරන්න දීලා තියෙනවා. එතනදී ඔයා Payoneer ද PayPal ද කියලා select කරලා තියාගන්න.
ඊළඟ account type එකත් අපිට select කරන්න තියෙන company ද private ද කියලා. ඒ වගේම payment address එකත් මෙතන type කරන්න තියෙනවා. ඉතින් මේ හැමදේම නිවැරදිව fill කරලා ඔයාලට මෙතන save කියලා button එකේ ඔයාගේ payment details save කරගන්න. ඉතින් අර වීඩියෝ එක හොඳයි නා අනිවාර්යෙන් වීඩියෝ එකට like එකක් දෙන්න. ඒ වගේම ඔයාගේ යාළුවන්ට share කරන්නත් අමතක කරන්න එපා. ඉතින් වීඩියෝ එක සම්බන්ධව මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා නම් පහලින් comment එකක් දාන්න මම අනිවාර්යයෙන්ම reply එකක් දාන්න. ඒ වගේම මේ වීඩියෝ එක බලන ඔයා තාමත් අපේ Gbro YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා තියාගන්න. ඒතකොට ඔයාලට පුළුවන් ඉන්ටර්නෙට් එකෙන් සල්ලි හොයන ක්‍රම ගණනාවක්ම ඉස්සරහට අපේ channel එකකින් ඉගෙන ගන්න. එහෙනම් තවත් අලුත් e-money වීඩියෝ එකක් ගෙන එන බලාපොරොත්තුෙන් අදට ඔයාලගෙන් සමු ගන්නවා. ඔයාලා හැමෝටම සුබ දවසක්.